Hello friends, මොකද වෙන්නේ? ඉතින් ඔන්න ඔලිඳු ස්ටයිල් YouTube channel එකෙන් ගේන හතරවෙනි ව්ලොග් එක. ඒ කියන්නේ ඔන්න මගේ පේජ් එකේ පිටු හතරක් පෙරලා ඉන්න යන්නේ. ඔන්න හතරවෙනි පිටුව තුන අද පෙරලන්න හදන්නේ. ඉතින් අද ව්ලොග් එකෙන් ගේන්න යන්නේ ඇත්තටම අද මිනි ව්ලොග් එකක් ගේන්න යන්නේ. ඉතින් අද ව්ලොග් එකෙන් ගේන්න යන්නේ ඔයාලා ගොඩක් අය රික්වෙස්ට් කරලා තිබ්බ ඔන්න මගේ සෙටප් එක පෙන්වන්න කියලා. ඉතින් අද පෙන්වන්න යන්නේ මගේ සෙටප් එක සහ මගේ සෙටප් එකේ තියෙන්නේ මොනවාද, ඒත් එක්කම මගේ PC එකේ ස්පෙක්ස් මොනවාද කියලා මම ස්ටෙප් බයි ස්ටෙප් ඔන්න ඔයාලට කියන්නම්. ඉතින් ඒත් එක්කම මගේ RGB පුරවපු ලොකු සෙටප් එකක් නෙමෙයි ගයිස් තියෙන්නේ. ඉතින් මිනිමලිස්ටික් චූටි සෙටප් එකක්. ඉතින් වීඩියෝ එක ඉස්සරහට බලාගෙන ඉන්න. ඒත් එක්කම සබ්ස්ක්‍රයිබ් කරන්න නැත්නම් දැන්ම පහළ සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා ඔන්න ඔලිඳු ස්ටයිල් YouTube channel එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒත් එක්කම මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. අනිත් යාළුවන්ටත් බලන්න ඕන වීඩියෝ එක ෂෙයා කරන්න. එහෙනම් අපි ව්ලොග් එක කන්ටිනියු කරගෙන යමු නේද? එහෙනම් ව්ලොග් එක ඉස්සරහට සෙට් වෙමු. රයිට්, ඉතින් මේ තියෙන ගයිස් ඔන්න මගේ පුංචි සෙටප් එක. ඉතින් මේක තමයි මගේ සෙටප් එක. ඔයාලා ලයිව් බලන්න. ඉතින් ඔන්න මේ සෙටප් එක හරහා තමයි ඉතින් මගේ ලයිව් රෙකෝඩින්ග්ස් වෙන්නේ. එතකොට ලයිව් සෙග්මන්ට්ස් වැටෙන්නේ ඔක්කොම ඔන්න මේ සෙටප් එකෙන් තමයි වැටෙන්නේ. මේක තමයි මගේ මේන් සෙටප් එක. ඉතින් ඔය විදිහට තමයි තියෙන්නේ. මම පෙන්නන්නම්. මේ තියෙනවා මගේ 27 inch monitor එක මෙතන. ඉතින් mainly simple clean desk setup එකක් තියෙන්නේ. එතකොට මෙතනින් තියෙනවා මගේ soft box එක. ඊට පස්සේ මෙතනින් තියෙනවා මගේ මේ මයික්‍රොෆෝන් එක. එතකොට ඒත් එක්ක මෙන්න මෙතන ඉන්නවා චූටි ටෙඩි බෙයා. ඉතින් ඒත් එක්ක මගේ ඔන්න තියෙනවා YouTube channel එක. ඉතින් මෙතන තියෙනවා තවත් පොඩි ටොයි එකක්. ඉතින් ඒත් එක්කම දැන් මෙතන තියෙනවා අපේ සවුන්ඩ් කාඩ් එක. එතකොට මෙතන තියෙනවා මගේ කීබෝඩ් එක. ඉතින් ඔහොම තමයි මෙතන මගේ ටැබ් එක, හෙඩ්ෆෝන් එක, ඒ ටික තියෙනවා. මේ පැත්තෙන් ගත්තට පස්සේ මේ පැත්තෙන් ගත්තට පස්සේ මේ තියෙන්නේ ගයිස් මගේ මේන් PC එක. ඉතින් මම පෙන්නන්නම් මෙතන තියෙන මගේ හෙඩ්ෆෝන්ස් දෙක. ඉතින් මම ඔහොම පෙන්නන්නම් PC එක මොන වගේද කියලා. ඉතින් මේ PC එක තමයි i5 10 gen PC එකක්. ඉතින් මේ තියෙන්නේ ග්‍රැෆික් කාඩ් එක තියෙනවා. ඉතින් ඔය ටික තමයි මගේ PC එකේ මේන්ලි තියෙන්නේ. මේක මම ස්පෙක්ස් කියන්නම් i5 10 gen එකක්. ඉතින් ඒත් එක්කම මේකේ 6GB VGA එකක් තියෙනවා, GTX 6GB එකක්. ඉතින් ඔයගෙන් තමයි ඉතින් ඔන්න පවර් අප් වෙන්නේ මගේ PC එක. ඉතින් එඩිටිං වැඩ, ලයිව් ස්ට්‍රීම් මේ හැම දෙයකටම දාන්න මේ සෙටප් එක හදලා තියෙන්නේ. මගේ අනිත් සෙටප් එක මම පෙන්නන්නම්. ඔයාලගේ මේ දකින වගේ වීඩියෝස් වෙන සෙටප් එක වෙනම තියෙනවා. අපේ ඉතින් ඒ සෙටප් එක මම ඊට පස්සේ පෙන්නන්නම් ඔයාලට ඊළඟ වීඩියෝ එකෙන් ෆුල් ටියුටෝරියල් එකක් කියන වීඩියෝ එකේ. සෙටප් එක පෙන්නන්න විතරයි ඔන්න අයිඩියා එක කරේ. ගොඩක් අය කියලා තිබ්බා සෙටප් එක පෙන්නන්නකෝ කියලා. ඉතින් ඔය විදිහට තමයි ඉතින් තව ඇඩ් වෙන්න දේවල් තියෙනවා. ඉස්සරහට තව ලස්සන දේවල් ටිකක් ඇඩ් වෙයි. ඉතින් ඔන්න ඔයාලා පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න තව මොනවද මගේ සෙටප් එක ලස්සන කරන්න ඇඩ් වෙන්න ඕනේ කියලා. ඉතින් ඔය ටික තමයි මගේ සෙටප් එකේ තියෙන්නේ. ඉතින් මේ තියෙන මගේ මයික්‍රොෆෝන් එක. එතකොට ඔය ටික තමයි තියෙන්නේ ගයිස්. තියෙන මගේ ස්පෙක්ස් දෙක තියෙනවා. ඉතින් ඔහොම තමයි තියෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ගයිස් මගේ මේන්ලි සෙටප් එකේ ෆයිනල් අවුට්පුට් එක තියෙන්නේ. ඉතින් මෙතන තියෙනවා මගේ චෙයාර් එක. ඉතින් ඔය විදිහට තමයි මං කලින් කිව්වා වගේ ඔය විදිහට මිනිමල් සෙටප් එක තමයි ඔන්න මගේ සෙටප් එකේ තියෙන්නේ. ඉතින් ඔයාලත් මේ සෙටප් එක ගැන මම හදපු විදිය සහ කොච්චර කොස්ට් එකක් ගියාද කියන එක ගැන ඉස්සරහට ෆුල් ඩීටේල් වීඩියෝ එකක් ඕන නම් පහලින් කමෙන්ට් එකක් දාලා තියන්න. අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන වීඩියෝ එක අරගෙන එන්න. ඉතින් ඔය විදිහට තමයි මගේ මේන් සෙටප් එක තියෙන්නේ. ඉතින් මේ පැත්තේ තියෙන සෙටප් එක මම ඊට පස්සේ වීඩියෝ එකෙන් පෙන්නන්නම්. ඉතින් ගයිස් ඔන්න ඔය ටික තමයි මගේ සෙටප් එකේ මේන්ලි තියෙන්නේ. ඉතින් මං හිතනවා ඔයාලා මේ වීඩියෝ එකත් එන්ජොයි කරන්න ඇති කියලා. ඉතින් වීඩියෝ එක එන්ජොයි කරා කියලා හිතනවා පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉස්සරහට ඕන වීඩියෝස් මොනවද කියලා තුන පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. තුන අමතක කරන්න එපා හැමෝම. හරිද? ඉතින් මෙතන ඉඳන් තමයි ඔයාලගේ ලයිව් සෙග්මන්ට්ස් ඔක්කොම වෙන්නේ. ඉතින් ඔන්න අද හවස හය මාරට හරියටම ඔයාලගේ ආදරණීය ලයිව් සෙග්මන්ට් එක අරගෙන එනවා. හදවතේ ලයිව් එක ආදරෙන් අහන්න ඕන හැමෝම. හරිද? ඉතින් ෆුල් ඩීටේල් වීඩියෝ එකට පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් ඒත් එක්කම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන් පහලින් තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරන්න. ඒත් එක්කම මේ වීඩියෝ එකට ලයික් එකක් දාගෙන යන්නත් ඕන. අමතක කරන්න එපා. එහෙනම් අපි ඊළඟ ව්ලොග් එකෙන් හම්බෙමු. ජය වේවා..